ඒක ඇවිල්ලා නෝමල් ස්විච් එකක්. ඒත් මේක ස්මාර්ට් ස්විච් එකක්. ඉතින් මේ ස්මාර්ට් ස්විච් එක කියන්නේ මොකද්ද සහ මේකෙන් කරන්න පුළුවන් මොනවද? මේ ස්මාර්ට් ස්විච් එකෙන් පුළුවන් ඔයාලට ලෝකේ ඕන තැනක ඉඳලා ගෙදර ලයිට් කන්ට්‍රෝල් කරගන්න, ඊට පස්සේ TV cassette ඕන දෙයක් කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා ස්මාර්ට් ලයිට් කන්ට්‍රෝල් ස්විච් එකක්. එතකොට මේකේ ඒ විතරක් නෙමේ, කන්ට්‍රෝල් කරගන්න විතර නෙමේ, ඔයාලට වෙලාවට වැඩ කරගන්න ඕන නම් ටයිමර්ස් තියන්නත් පුළුවන්. ඒ කියන්නේ හිතන්නකෝ ඔයා ඇලාම් එකක් වගේ තියෙනවා කියලා. ඇලාම් එක තියෙන සිස්ටම් එකටම ඔයාට පුළුවන් පළවෙනි ලයිට් එක ඔන් රෑ 4 ඔන් වෙන්න, 4 ඔන් වෙලා 8ට ඕෆ් වෙන්න. ඔන්න ඔය විදිහට පුළුවන් මෙන්න මේ ස්මාර්ට් ස්විච් එකෙන් ටයිමින් තියාගන්න, ඊට පස්සේ රැන්ඩම්ලි ඔන් ඕෆ් වෙන්න මේ ටයිම් සෝන් එකක් ඇතුළේ දීලා අන්න ඒ විදිය එකී මෙකී නොයෙක් කතා ගොඩක් තියෙනවා. ඉතින් මේ ගැන සම්පූර්ණ විස්තරයක් මගේ TikTok එකේ දාලා තියෙනවා. හරි ගයිස්, ඉතින් ඕන කට්ටිය ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න බයෝ එකේ තියෙන ලින්ක් එක. Thank you guys.